විමුත්සහපතුම් ගේ ආරම්භය ගැන සදීර කියපු කතාව ඔව් අපි දන්නවා ශ්‍රී ලංකා කණ්ඩායම වර්ල්ඩ් කප් ක්වොලිෆයි එකේ ක්‍රීඩා කරපු තරග හතම ජයග්‍රහණය කරා ඉතින් දැන් තියෙන අවසාන මහා තරගය විතරයි අවසාන මහා තරගයේ ක්‍රීඩා කරන්න නෙදලන්ත කණ්ඩායමත් එක්ක හෙට දවසේදී පැවතර ඉතින් අපි හිතමු අපිට ඒ තරගය ජයග්‍රහණය කළ මේ තරගාවලියේ මේ වර්ල්ඩ් කප් ක්වොලිෆයි එකේ ශූරතාවය දිනා ගන්න පුළුවන් වේකේ ඉතින් ශූරතාවය දිනා ගත නැතත් අපි ෆයිනල්ස් යනවා නමුත් මේකේ ශූරතාවය දිනා ගන්න පුළුවන් නම් දැන් ඒක විශේෂ දෙයක් වෙනවා මොකද මම දැන් ලෝකේ එකම කණ්ඩායම වර්ල්ඩ් කප් එකක් 50 ඕවර් කප් එකක් දිනා ගන්න ඒ වගේම T20 වර්ල්ඩ් කප් එකක් දිනා ගන්න ඒ වගේම චැම්පියන්ස් ට්‍රෝෆි එකක් දිනා ගන්න සහ වර්ල්ඩ් කප් ක්වොලිෆයර් ට්‍රෝෆි එකක් දිනා ගන්න හම්බෙන එකම කණ්ඩායම වෙන්න පුළුවන් ශ්‍රී ලංකා කණ්ඩායමට ඉතින් ඊයේ දවසේදී වෙස්ට් ඉන්ඩීස් කණ්ඩායමත් එක්ක විශේෂ ජයග්‍රහණයක් ලබා ගන්නවා කඩලු 8ක මේ තරගයෙන් පස්සේ ප්‍රෙස් කොන්ෆරන්ස් එකේදී සදිරි සමර වික්‍රම කියනවා කතා කරනවා මේ අපේ ආරම්භක පිටිකරුවන් ගැන ඉතින් එයා කියනවා දිනුත් අයියාගේ පැතුම ඉතාමත් හොඳ ආරම්භ අපිට ලබා දීලා තියෙනවා අවශ්‍ය මොහොතේදී රන් ස්කෝර් කරලා දෙන ඉතින් මේ වගේ තරගාවලිය වල ආරම්භය තමයි ඉතාමත් වැදගත් වෙන්නේ ඒ ආරම්භය මේ ක්‍රීඩකයන් දෙදෙනා ඉතාමත් හොඳින් අපිට අරන් දීලා තියෙනවා කියලා කියනවා ඉතින් කතා කරොත් එහෙම මේ තරගාවලිය දිහා බැලුවොත් එහෙම මම දැන්නේ විශිෂ්ට විදිහට මේ පිටිකරුවන් දෙදෙනා ආරම්භ පිටිකරුවන් විදිහට කටයුතු කරලා තියෙනවා අර ෆවුන්ඩේෂන් එක ලේ කරලා තියෙන ඉතින් පළවෙනි තරගයේ UAE කණ්ඩායමත් එක්ක ලකුණු 95ක් ගෙදු කරන පන්දු 102කින් ඕමාන කණ්ඩායමත් එක්ක ඒ තරගයේදී ලකුණු 100ක් නොදෙවි පන්දු 90කින් ගෙදු කරන අයර්ලන්තයත් එක්ක ලකුණු 48ක් පන්දු 56කින් ස්කොට්ලන්තයත් එක්ක ලකුණු 34ක් පන්දු 26කින් නෙදර්ලන්තයත් එක්ක විතරයි මේ දෙන්නා ෆේල් වෙන්නේ කිසිම ලකුණක් ලබා ගන්න හම්බෙන්නේ නැහැ පළවෙනි පන්දුවේ පැතුම් දෙවි යනවා සිම්බාබ්වෙත් එක්ක ලකුණු 103ක් පන්දු 119කින් ඒ වගේම බටරින් කොදේ දූපත් කණ්ඩායමත් එක්ක ලකුණු 190ක් පන්දු 200කින් ඉතින් පිටපිට ශතක සම්බන්ධතා දෙකක් පවත්වාගෙන යනවා ඒ වගේම ශතක සම්බන්ධතා තුනයි එක අර ශතක සම්බන්ධතාවය ලකුණු 95ක් අපරාදයේ තරත් ශතක සම්බන්ධතාවය පවත්වාගෙන යන තිබ්බ ඉතින් ලකුණු 570ක් මේ ක්‍රීඩකයන් දෙදෙනා එකතු කරලා තිනවා පන්දු 590කින් හොඳ ස්ට්‍රයික් රේට් එකක් 96.6යි ඉතාම හොඳ ස්ට්‍රයික් රේට් එකක් ඒ වගේම ඇවරේජ් එක 95යි ඉතින් ආරම්භක පිටිකරුවන් විදියට මේ දෙදෙනාම දැන කරන්න පුළුවන් උපරිමය කරලා තියෙන ඉතින් ගොඩක් අය කියන්න පුළුවන් අර මුල් තරග අපි ක්‍රීඩා කරේ UAE ඕමාන් අයර්ලන්ත ස්කොට්ලන්ත වගේ කණ්ඩායම් එක කියලා නමුත් සිම්බාබ්වේ වෙස්ට් ඉන්ඩීස් අපි දන්නවා අය ටෙස්ට් ප්ලේන් නේෂන්ස් ඉතින් මේ රටවල් දෙකත් එක්ක ශතක සම්බන්ධතාව පවත්වාගෙන යන මේ දෙන්නට හැකියාවක් ලැබිලා තියෙනවා. ඉතින් බලන් ඉමු අවසාන මහා තරගයේදී නෙදර්ලන්ත කණ්ඩායමත් එක්ක අපි කොහොම ක්‍රීඩා කරයිද කියලා. ඒ වගේම තමයි සදීරගේ ප්‍රෙස් කොන්ෆරන්ස් එකේ ෆුල් වීඩියෝ එක අපි දාලා තිනවා අපේ ඉංග්‍රීසි channel එකේ. ඉතින් අපේතර description එකේ link එක දාලා තිනවා. උන්ට ගිහලා ඒ වීඩියෝ එකත් බලන්න පුළුවන් සදීර මොනවද කිව්වේ කියලා.